नमो तस्से भगवतो अरहतो सम्मा सम्बुद्धस्से लाभगरु होतिन सद्धम्मगरु सकारगरु होतिन सद्धम्मगरु। गौरवनीय महासंघरत्न नवसराय सदहति सत्पुरुष कारुणिक එංගබර වාසනාවන්ත පින්වතුනි, පිනේති ඔබ මේ හිමිදිරි උදෑසන බලාපොරොත්තුව හිරු සදහම් රැස්තුලින් ලෞතර බුදුරජාණන් වහන්සේගේ උතුම් ධම් අවවාදයක් තමන්ගේ ජීවිතයේ සැනසෙල්ල උදෙසා එක්කර ගන්නට බලාපොරොත්තු වෙන මොහොත. පින්වතුනි, බුදුරජාණන් වහන්සේ ඔබට අපට හදවතේ පිරිසිදුකම නිකලල් භාවයේ පවත්වගෙන පිහිටවගෙන ජීවත් වීමට අනුදෙන වදාලා තමන් වහන්සේගේ දේශනා තුළ නිරන්තරයෙන්ම බුදුරජාණන් වහන්සේ දේශනා කළා ජීවිතේ මේ හිත කිලිටි කරවන මේ හිතේ වේදනාව ආතතිය අසහනී නිරතුරුවම උපදවන අකුසල ධර්මයන් දෙකක් අපේ හදවතෙහි ක්‍රියාත්මක වෙන ස්වභාවය. ලාභගරෝ හෝතින සද්ධම්මගරෝ, එවැනි මිනිසුන් ජීවිතේ ධර්මානුකූලව මේ ලෝකයේ තුළ යහපත් වූ ප්‍රතිපදාවක පිහිටන ජීවත්වන කෙනෙක් බවට වෙනවුන් පත්වන්නේ නැහැ. ඒ අය තමන්ගේ ජීවිතේ ගරු කරන්නේ, ඒ අය තමන්ගේ ජීවිතේ උසස් ලෙස හිතන්නේ ලාභය තුළ තමන්ගේ ජීවිතේ පවත්ව ගැනීම. තමන්ගේ ගොඩ, තමන්ගේ ප්‍රමාණය, තමන්ගේ මිල මුදල වැඩි කර ගැනීම යසයිසුරු මැත්තේ තමන්ගේ හිත ජීවිතේ පිහිටවන් ජීවත් වෙනවුන් අපට කොයිතරම් ලෝකෙ මුණ ගැහෙනවද? ඒ ඇත්තන් ළඟ, කෙනෙක් ළඟ අපට දකින්නට ලැබෙන මනුස්සකම් නැති වෙනවද? එක ජීවිතේ අපට මුණ ගැහෙනවා පින්වතුනි. ලාභේන භික්කවේ අභිභූතෝ පරියාදින්න චිත්තෝ දේවදත්තෝ අපායිකෝ නීරේකෝ කප්පට්ටෝ අතේකිච්චෝ. දේවදත්ත හාමුදුරුවනත් මුල මහනකම් හොඳට ආරක්ෂා කළත් පස්සේ කාලෙක බුදු හාමුදුරුවන්ට ලැබෙන ලාභ සත්කාර දකින දේවදත්ත හාමුදුරුවන්ට හිතෙනවා, මේ බුදු පදවිය මාසතු වුණානම් මේ ලැබෙන සියල්ල මට නීකින අදහසක් එදා උපන්නා. ඔය හිතවිල්ල, ඔය අදහස ඇති කරගත්තු දා ඉඳන් පින්වතුනි, දේවදත්ත හාමුදුරුව තමන්ගේ හිත, තමන්ගේ ජීවිතය පිරිහින පැත්තටයි වැඩ කළේ. හිතන්න, සමාජ ලෝකේ දරුවෝ වුණත් මව්පියෝ කෙරෙහි නොපිහිටනවා ජීවිතේ නිලතල වලින් යස ඉසුරු වලින් ඉහළට යන කල. පියවර ඔසවා යනතුරු ඈතට, පියවරු සිටියා නිරතුරු දෑතට, තනතුරු ලැබිලා හිස කෙසුන් ගානට එන්න ඉඩක් නෑ මහගේ ගාවට. සෝමතිලක ජයමහා ශූරීන් ගයන ගීයක අපූරු පදවැලක් අවසානයේ අපට හමු වෙන මා සිහි කළේ, හිතන්න, ජීවිතේ ගම අතහැරලා නගරේ හොයාගෙන කාසෙපණන් සොයාගෙන එන දරුව අපට මුණගැහෙද්දී කොළඹ නගරේදී වුණත් විටෙක අපි විමසනවා, මහත්වයෝ ගියේ නැද්ද ගම්පලාතේ අම්මා තාත්තා බලලෙන්නේ? කොහෙද හාමුදුරුවනේ අපිට යන්න ඉඩක්? අපි හරි බෙසේනේ, අපි හරි කාර්ය බහුලයිනේ. විදේශගත රටවලට ගියවුන් මුණ ගැහුණාම විටෙක අප විමසනවා, ගියේ නැද්ද ලංකාවට මව්පියෝ බලලෙන්න? එතකොට ඔවුන් පිළිවදන් සපයන්නේ, හාමුදුරුවනේ යන්න හිතයි, නමුත් ගිහිල්ල එන එකත් ලේසි වැඩක්. ඊට ලාභයි අනේ කෙනෙක් අතේ කීයක් හරි දීලා යවනවා. කළත් වැඩේ ලාභෙට කරන්නටයි ඔවුන් ජීවිතේ උත්සාහ කරන්නේ. එහෙනම් හිතන්න, ජීවිතයේ නැති කල කියනවා මට තිබ්බනම් දනී මගේ මවුට පියාට සලකන තරව. හැබැයි කරන්නට ඇති හැකියාව ඇති කල තමන් මුල එහෙම කිව්වාද කියන එක පවා බොහෝ දනන් තමතකව යන හැටි. පියවර ඔසවා යනතුරු ඈතට, පියවර ඔසවල ඈතට යනකම් සමහරක් වෙලාවට බස් රථයට ගොඩ කරලා බස් රථේ නොපෙනී යනකම් හිමිදිරි පාන්දර බස් රථයට ඇරලවන්න ආවේ ඔබේ අහිංසක තාත්තා. තනතුරු ලැබිලා හිස කෙසුන් ගානට, හැබැයි ජීවිතේ නගරෙට නැත්නම් රටෙන් බැහැරට ගියපු ඔබ ඉහළ තනතුරු දරද්දී, තනතුරු ලැබිලා හිස කෙස ගානට එන්න ඉඩක් නෑ මහගේ ගාවට. තමන්ගේ මව්ව පියාව බලන්නටවත් එන්න ඉඩක් කාලයක් ඔබට කාසෙ පණන් ඇතුළේ යසෙසුරු ඇතුළේ තමන්ගේ ජීවිතය ගෙවනා කල සොයාගන්නට ඉඩක් නැත්තම් ඔබ ජීවත් වෙන්නේ කොතනද කියන එක ඔබ හිතන්න. එනම් බුදුහාමුදුරු අපට ධර්මයේ දේශනා කළේ එකයි පින්වතුනි, මනුස්සකමක් වැටහින්නේ නෑ ජීවිතයේ
ලාභය තුළ තමන්ව ජීවිතයේ ගිජුව පවත්ව ගන්න පිහිටව ගන්නට හුරු පුරුදු වුණහම කාන්තාව දහසක් පිරිවරාගෙන ඉන්න පුරුෂයෙකුට වෙන හානියට වඩා එහා ගියපු හානියක් ජීවිතයේ සිද්ධ වෙනවා ලාභ සත්කාරවලට ගිජුණු කල. දේවදත්ත හාමුදුරුවෝ පිරිහෙන්නේ පින්වතුනි ආනන්තරීය පාප කර්ම කරගන්නේ ඒ ලාභ සත්කාරවලට ගිජු වෙච්ච නිසා. එහෙනම් හිතන්න ලාභයේ තකන ලාභයේ හිතන මිනිසුන් ලෝභය තුළ මසුරුකම තුළ තමන්ව පිහිටවන් හැසිරෙන්නේ. මසුරු භාවය තුළ ජීවත් වෙන කෙනා තමන් හා සමානව ජීවිතේ අනුන් සැප විඳිනවාට කැමති නෑ. තමන් කාලය ඇඳලා ජීවත් වෙනවා වගේ නේද ලෝකේ අනිත්‍ය ජීවත් වෙන්නේ කියන අදහස ඇත්ත සත්‍ය පිළිගන්න මසුරුකම ඇතුළේ ජීවත් වෙන මිනිසුන් කැමති නැහැ පින්වතුනි. එහෙනම් හිතන්න ඔය මසුරු භාවය තුළ ඉඳගෙන තමන්ගේ ගොඩ ප්‍රමාණයේ රැකගන්න වෙහෙසෙන ජීවිත පරිත්‍යාගයෙන් තමන් සන්තක වස්තුව රකින්න පෙළඹෙන මිනිසුන්ගේ ජීවිත කොච්චර අවලස්සනද. ඒ ජීවිත ඇතුළේ අපට යුතුකමක් ආදරයක් සහෝදරකමක් මිත්‍රත්වයක් අපට දැක ගන්නට පුළුවන්කමක් නෑ. මට මතකයි වතාවක් පින්වතුනි එක්තරා පුද්ගලයෙක් විදේශගතව ජීවත් වෙන ඒ වෙලාවේ විදේශගතව ජීවත් වෙන ඔහු තමන් මෙරටට එන්නට ප්‍රථමව එරට ඉඳගෙනම කෙනෙක්ගෙන් විමසනවා මම මව බලන්න යනවා ලබන සතියේ ලංකාවට අම්මව බලන්න. කල්පනා කළා ලංකාවෙන් ගෙනාපු පරණ රූපවාහිනී යන්ත්‍රයක් තියෙනවා මන්සන්තකේ. මං කල්පනා කළේ ඒක අම්මට බලන්න අරගෙන යන්න. ඉතින් හිතන්න ලක්ෂ 3-4කට එහා ගියපු පඩියක් ගන්න ඉහළ නිලතලයක් දරන මේ ඇත්තා ඒ වෙලාවේ තවත් කෙනෙක්ගෙන් මේ පිළිබඳව විමසනවා. එහෙනම් හිතන්න තමන්ගේ අම්මව බලන්න අවුරුද්දකින් දෙකකින් ලංකාවට එන වෙලාවේ ඒ අම්මට අලුත් පුළුල් තිරේ තියෙන රූපවාහිනියක් ගෙනත් දෙන්න වත්කමක් නැති කෙනෙක් නෙවෙයි මේ අහන්නේ. හිතන්න ජීවිතයේ මසුරුකම තුළ ඉන්නවුන් එහෙමයි යුතුකමක් කළත් පින්වතුනේව මහ බාල විදිහට කරන්න බලන්නේ. ලාභේ ඉතිරි කරගෙන බාල විදිහට කළා කියන දේ කීම පමණයි ඔවුන්ගේ ජීවිතයේ අදහස. අපි දන්නවා අපි දකිනවා සමහරක් දරුවෝ එහෙම ඉන්නවා. සමහරක් වෙලාවට රිදි සෝදන යන්ත්‍රය පරණ පාවිච්චි කරපු එක තමන්ගේ අම්මට තාත්තට ගෙනihin දීලා එයා අලුතෙන් එකක් අරගෙන ඒ වෙනුවට භවිතා කරනවා. හිතන්න ජීවිතේ පරණ දෙයක් දෙන්න පෙළඹෙන්න ඒ හිත කොච්චර මසුරු වෙන්නට උවමනයිද. අලුත් දේ අලුත් විදිහට නැවුම් විදිහට ජීවිතේ දුන්නු හැම දෙයක්ම තමන් වෙනුවෙන් දිය කරපු කැප කරපු අම්මා තාත්තා වෙනුවෙන් ජීවිතේ දෙයක් දෙන්නත් කෙනෙක් තුළ පැකිලෙනවා නම් දෙවතාවක් හිතෙනවා නම් එයා බාල දෙයක් නම් දෙන්නේ ඒක ඇතුලේ මිනිස්සෙන්ගේ මනුස්සකම කොහෙද තියෙන්නේ කියන එක අපට දැනෙනවා. එහෙනම් හිතන්න ජීවිතයේ පින්වතුනි ලාභයේ හිතන මිනිසයා තුළ අම්මා තාත්තා වෙනුවෙන්වත් වෙන්න ඕන යුතුකම ආදරණීය විදිහට පිරිසිදු විදිහට උතුම් විදිහට සිදවීමක් අපට දැක ගන්න ඉඩ ලැබෙන්නේ නැ මේ සමාජය තුළ. අපි ඒක දකිනවා පින්වතුනි බෙහෙවින් අද වේදී. සහෝදරකම ආදරයේ මිත්‍රත්වයේ අපි දකින්නේ සමහරක් වෙලාවට බාල මල්ලීට ඉඩම කෑල්ලක් දුන්නු අම්මත් එක්ක වැඩිමහල් සහෝදරයා තරහ වෙනවා දුන්නු අම්මත් එක්කත් ගත්තු මල්ලීත් එක්කත්. හිතන්න මිනිස්සු ජීවිත කාලේ නඩු කියන්නේ තමන්ගේ වුන් සමගද පිටස්තර වුන් සමගද තමන්ගේ වුන් එක. එහෙනම් ජීවිතේ තමන්ගේකම නැති කරන සහෝදරකම ආදරයේ බිඳින අකුසලයක්නේ මේ මසුරු භාවය කියන්නේ. ජීවිතයේ මිත්‍රත්වයේ හඳුනගන්න ඉඩ නැති කරනවා මසුරුකම. අපි දකින විශ්වවිද්‍යාල නිවාසිකාගාරයේ ඉන්න තරුණ පිරිමි දරුවෝ කොළඹ නවාතැනක ඉඳගෙන රස්සාවට යන පිරිමි දරුවෝ තමන්ගේ ඇඳුම් ටික උනත් යාළුවොත් එක්ක හුවමාරු කරගෙන අඳිනවා පළඳිනවා. හිතන්න ජීවිතයේ ඒ යාළුකම තියෙනවා මසුරුකම එතන නැති නිසා. හිතන්න එහෙනම් ජීවිතයේ ඔය පිරිමි දරුවෙක් ළඟ තියෙන දේ සමහරක් විට අපිට ගැහෙනු දරුවෙක් ළඟින් දකින්න නොලැබෙන අවස්ථා කොච්චරනම් තියෙනවද. හිතන්න අපි සමහරක් වෙලාවට දකිනවා සහෝදරියකගේ වස්ත්‍රයක් සමහරක් වෙලාවට බාල සහෝදරිය ඇඳ පැළඳ ගත්ත ටිකටත් ඒ වෙලාවේ තරහ ගන්න ඒ වෙලාවේ උරණ වෙන ඒ නිසා දවසම ඒ ගෙදර රණ්ඩු දබර සිද්ධ වෙන අවස්ථාවන් ඇතිතැන් අපි කොච්චරනම් දකිනවද නිවෙස්වල පවා. එහෙනම් හිතන්න ජීවිතයේ මසුරුකම තුළ සහෝදරකම නැති වෙන හැටි සහෝදරකම බිඳිලා යන හැටි අපේකම තමන්ගේකම ඈත් කරලා දානවා මච්චරිය මසුරු භාවය. එහෙනම් ලාභයේ තකන මිනිසුන් ජීවිතයේ මසුරුකම වඩන හැටි
තථාගතයන් වහන්සේ මච්චරී නැමැති සූත්‍ර දේශනාවේ දේශනා කළා. එයා බුදුහාමුදුරුවෝ දේශනා කළා කුල මච්චරිය, ලාභ මච්චරිය, වන්න මච්චරිය, ධම්ම මච්චරිය, ආවාස මච්චරිය ආදී තැන්හි තමන්ව රඳව ගන්න හැටි. තමන් හදාගත්ත ගෙදර තමන් ඇරුණහම පිටින් නැහැ එක්වත්. ඇවිදින් ඉන්නවට හිතේ අකමැත්ත උපදව ගන්න. එහෙත් පිටින් ඒ නොපෙන්නන මිනිසුන් මේ සමාජ ලෝකේ කොච්චර නම් ජීවත් වෙනවද? ආපුකමට කණ්ඩ දීලා ඉඳ හිටින්න දීලා සලකලා යන්න හදද්දි අහනවා, ඔයා යන්නද හදන්නේ? මං හිතුව තව දවස් දෙකක් හිඳීවි කියලා. එහෙනම් හිතන්න යාගේ ඇවිටිල්ලටසේ අනේකා ඉන්න තීරණය කරලා එදා රෑ ඉඳලා පහුවදා එළිය වුණාම නැගිට්ටහම කියනවා මගේ නිවසටත් වඩා හොඳට ඊයේ රෑයේ මට නිින්ද ගියානේ. එහෙම කියාපු කල එයා කියනවා ඒ නිසා අද රෑත් මම මේ පැත්තේ ඉඳලා යන්නයි කල්පනා කළේ. එහෙනම් ඒ කියාපුකමට හිතේ උපන්න තිගැස්මට ඇත්තමද ඔබ ඔය කියන්නේ හැන්දෑවේ මං යොදාගත්තු ගමනකුත් මට තියෙනවා කියලා. අර කෙනාව තමන් සමගම පිටත් කරව ගන්නට වෙහෙසන ජීවිත ඇති වුන් අපි කොයිතරම් සමාජ ලෝකේ දකින්වද පින්වතුනි. එහෙනම් මතක තියාගන්න, තමන් හදාගත්ත නිවස තව බොහෝ පිරිසකට ඉන්න හිටින්න රැය පහන් කරන්න දෙන්න කැමති තැනක් බවට පෙරලගෙන නම් ඔබ ඒගේ හැදුවේ ඔබට මැරෙන දාට බොහොම සැහැල්ලුවෙන් ඒ නිවස දාලා අතහැරලා යන්න පුළුවන් වේ. එහෙම අත නොහැරෙන ලාභ පරමාර්ථයකින් ඔබ ඒ පරිහරණය කළොත් මියැදුණු ඔබේ සොහොන්කොත බවට ඒ නිවසම දිනකපත් වේවි. මතක තියාගන්න. ජීවිතේ කුල මච්චරිය. මේ ලෝකේ කොටසක් ඉන්නවා තමන්ට හමුණු සම්බන්ධතා තමන්ගෙම ලාභය කරගෙන ඉන්නට කැමති වෙනවා මිස ජීවිතේ ඒ හැඳුනුම්කම් අනුන් අතර හඳුන්වා දෙන්නටත් කැමති නෑ. ඒ දැන හැඳුනුම්කම් ඇතුලේ එයා මට හිමි වෙන්නට තියෙන ලාභය ප්‍රයෝජනෙ ගණීවි කියලා හිතන මිනිසුන් සමාජ ලෝකේ පින්වතුනි තමන්ගේ යාළු මිත්‍රේ අනුන් උදෙසා හඳුන්වා නොදෙන තැන්හි පවා ජීවත් වෙන අපට මුණ ගැහෙනවා. හිතන්න ඒවා මහා භයානක අකුසල් පින්වතුනි. බුදුරජාණන් වහන්සේ දේශනා කළේ අපාගත වෙන්නට උපකාර වෙන කාරණා හැටියටත්. මනුස්ස ලෝකෙකට ආවදාකට තනි වෙච්ච හුදෙකලා වෙච්ච කෙනෙක් හැටියට තමන්ට ජීවත් වෙන්නට හේතු වෙන හැටිත් බුදුරජාණන් වහන්සේ දේශනා කළා. එනම් මතක තියාගන්න, ජීවිතයේ බුදුන්ගේ ශ්‍රාවකෙක් හැටියට ඔබ තමන්ගේ ජීවිතයේ මේ මසුරුකම් ඇතුලේ ලාභ පරමාර්ථය පෝෂණය කරන කෙනෙක් බවට ඔබ පෙරල ගන්නට එපා. ඒ වගේමයි බුදුහාමුදුරෝ ධර්මයේ දේශනා කළා පින්වතුනි වන්න මච්චරිය. තමන් තුළ මතුවෙන ලස්සන අනුන් තුළින් දකින්න අකමැති මිනිසුන් ලෝකේ ඉන්නවා. සමහරක් වෙලාවට තමන්ගේ පැහැය හා සමීප වෙන ස්වභාවයන් ක්‍රියාත්මක තත්ත්වයන් ගැන අනේකා ඇසෝ විමසෝ කල ඒ පිණිස පිළිතුරු නොදෙන ඇඳගෙන ඉන්න වස්ත්‍රයක් හෝ ගත්තු තැනක් විමසපු කල එයාට ගන්නට නොහැකි වෙන තැනක නමක් කියලා ඒ කාරණාවට මගහරින උත්තරයක් දෙන මිනිසුන් සමාජ ලෝකේ අපිට කොච්චර මුණ ගැහෙනවද? එනම් මතක තියාගන්න, ජීවිතය තුළ මේ ලාභය තුළ ගිජු වෙච්ච මිනිස්සු, ලාභය තුළ මත් වෙච්ච මනුස්සයා ජීවිතයේ මාන්නකාරකමක් ඇති කරගන්නවා. බෙදා හදාගෙන තමන් ගාව තියෙන දැනුම තොරතුරුවත් අනුනට නොදෙනා තැනක ජීවත් වෙනවා. ඒකයි ධර්මයේ විස්තර කරන්නේ ධම්ම මච්චරිය කියලා. තමන්ගේ දැනුගත්කම් අනුන් තුළින් දකින්න අකමැති මිනිස්සු කවදාකවත් ජීවිතේ තමන් උගද්දී අනුන්ට දෙන්න කැමති නෑ. ඒ ඇත්තන්ගේ ජීවිතය ඇතුළේ පින්වතුනි දකින්නට ලැබෙන්නේ ගුණාත්මක භාවයක් නෙවෙයි, සැනසෙල්ලක් නෙවෙයි. අද පාසලකට යන දරුවෝ අපි දකිනවා තමන්ගේ පොත තමන්ගේ එහෙලියකට යහළුවෙකුටවත් ඉල්ලුවත් නොදෙනා තරමට මහා ආත්මార్థකාමී තැන්හි ජීවත් වෙනවා. එහෙනම් ඒව ඇතුළේ තියෙන ධම්ම මච්චරිය පින්වතුනි, භික්ෂුවකට වුණත් තමන් දැනුගත් ධර්මයේ අනුන්ට කියා දෙන්න අකමැත්තක් උපදින්නට පුළුවන්. එතන තියෙන ධම්ම මච්චරිය. එනා ඔබේ ලාභය අනුන්ට ලාභයක් වෙනවාට හිතේ උපදින අකමැත්ත ඇතුලේ තියෙන ධර්මයේ නෙවෙයි පින්වතුනි, අධර්මය. එහෙම මිනිසුන්ගේ ජීවිතවල අපට ලස්සන දකින්නට පුළුවන් කමක් නෑ. එනා ඒ ඇත්ත ළඟ ලාභ මච්චරිය හරියට තියෙනවා. තමන්ට යම් ලාභයක් ලැබුණොත් ඒක අනුනු තමන් හා සමානව අත්දකිනවට අත්මිදිනවට ජීවිතේ අකමැති වෙන මිනිසුන් කොයිතරම් ඉන්නවද? තමන්ගේ වෙහෙසින් නොව අනේකාගේ වෙහෙසින් එයාගේ සසර පිනකට ලබන දේ නවත්තන්න වළක්වන්න දුෂ්ටකම් කරන මිනිසුන් මේ සමාජය අපට කොයිතරම් මුණ ගැහෙනවද? හිතන්න පින්වතුනි, එහෙම ජීවිත ඇතුලේ අපිට ලස්සනක් දකින්නට බෑ. එහෙම ජීවිත ඇතුලේ
ගුණාත්මක භාවයක් අපට දකින්නට පුළුවන්කමක් නෑ. ඒ නිසා මතක තියාගන්න, මසුරුකමින් තමන් අත ඇති දේ රැකගන්නටම ඒ රැකගැනීමම ලාභයක් කියලා හිතන මිනිස්සුන්ගේ ජීවිත ලස්සනනේ. ඒ ජීවිත ඇතුලේ පිළිවෙලක් අපට දැකගන්නට නැහැ පින්වතුනි. සමහර ඇත්තෝ ඉන්නවා තමන්ගේ නිවස අස්කරගෙන යද්දි තමන්ගේ කාමරේවත් අස්කරන්න දෙන්නේ. ඒ හේතුව මොකද? එයාට සමහරක් වෙලාවට ඒ ගෙදර එයාගේ කාමරේ තියෙන හැමදේම එයාට වටිනවා. අපි දකින්න ඔය මසරුකමතල ඉන්න මිනිස්සු සමහරක් වෙලාවට බස් ටිකට් එක පවා ගෙනහල්ලා ගෙදර මේසලාච්චියේ තමන්ගේ දාලා තියාගන්න. ඒක උනත් ප්‍රයෝජනයකට හිටීවි තමන්ට හදිසියේ දුරකථන අංකයක් හරි සටහන් තබන්නට. එහෙම හිතන, එහෙම විශ්වාස කරන උන් අපට කොයිතරම් සමාජ ලෝකෙ මුණ ගැහෙනවද? සමහරක් වෙලාවට හිස්ටින් බෙලෙක ටික පවා ගෙදර ප්‍රයෝජනෙට මතු වමනා වෙයි කියලා හිතාගෙන තියාගෙන රැස් කරන ගොඩ ගහන මිනිසුන් අපට කොතෙක් මුණ ගැහෙනවද? එන එතන තියෙන අපිලිවෙලක් පින්වතුනි. එතන තියෙන මහා අවලස්සන. එනම් මසුරුකම ඇතුලේ ලෝභකමින් ගොඩ ගහන රැස් කරන මිනිසුන්ගේ රැස් කරගත්ත දේ අනුන්ගේ වෙනවාට හිතේ අකමැත්තෙන් ජීවත් වෙන මිනිසුන්ගේ ජීවිත ඇතුලේ ලස්සනක් නැති හැටි අපට හොඳට දැක ගන්නට පුළුවන්. රණ්ඩු දබර කරගන්න අපිට සමාජ ලෝකෙ කොච්චරනම් මුණ ගැහෙනවද? එන හිතන්න කසල ටිකෙනුත් වටිනාකම් සොයන තැනකනම් ඔබ ඔබව පිහිටවගෙන ජීවත් වෙන්නේ. ඔබේ ජීවිතේ කොයි වගේ තැනකද තියෙන්නේ කියලා ඔබම හිතලා බලන්න. එනිසා ජීවිතයේ පින්වතුනි, පුංචි කාලෙකට මනුස්ස ලෝකෙට ආපු අපිට තියෙන රාජකාරිමද කළ යුතු දේවල්මද අපි ජීවිතේ කරන්න හුරු පුරුදුව සිටින්නේ. එන හිතන්න ඒ කළ යුතු දේවල් ඇතුලේ ඔබව නොරඳවන්නට ඔබට බාධකයක් පිණිස පවතින මහ දරුණු අකුසලයේ තමා මේ ලාභය කෙරෙහි හිතේ උපදව ගන්න ගිජුකමය යන්න ඔබට මේ මොහොතේ වැටහීමක් වටහා ගැනීමක් ඇති කරගන්නට මා මේ පහදන කාරණාවන් ජීවිතේ හොඳට මඟ පෙන්වීමක් බවට ඔබට පත් වේවි. එනිසයි බුදුහාමුදුරෝ දේශනා කළේ පින්වතුනි, සද්ධම්ම ගරු හෝතින ලාභ ගරු. සද්ධර්ම ගරුක කෙනාගේ ජීවිතයේ ලාභයට ඇති ඉඩ බොහොම පහතයි පින්වතුනි. බොහොම හීන දෙයක් හැටියට එයා මේ ලාභය කියන එක ජීවිතේ හිතන්නේ සලකන්නේ. එනිසා ඔබ බුදුන්ගේ ශ්‍රාවකෙක් හැටියට මේ ලැබූ ජීවිතේ මතක තියාගන්න. අපි දිනක අතට ගත හැම දෙයක්ම අතහැරලා හිතට ගත යමක් විතරයි අපට ජීවිතේ යන්නේ දාට මේ ජීවිතේ අතහැර රැගෙන යන්නට සිද්ධ වෙන්නේ. එහෙනම් එදාට ඔබට ජීවිතේ වටින්නේ ඔබ ළඟ එකතු කරගත්ත ධර්මානුකූලව ආධ්‍යාත්මික ගුණ සම්පන්නීම පමණයි යන්න ඔබ හොඳට ජීවිතේ මතක තියාගන්න. අර කියමනක් තියෙනවා පින්වතුනි, හර්ස් එකක් තිබ්බත් අපට හර්ස් එකේ තමයි යන්නට සිද්ධ වෙන්නේ. එහෙනම් කොයිතරම් ඔබේ පර්ස් එක මිලමුදලින් පිරিলা, බැංකු ගිණුම මිලමුදලින් පිරিলা තිබුණත් අපේ මරණයේ ජීවිතේ සිද්ධ වෙනවා. අර මතක තියාගන්න, අපි හර්ස් එකකින් යන දවස එනවා පර්ස් එකක් අපි සන්තකයේ තිබුණත්. එහෙනම් ජීවිතේ හර්ස් එකක් ගැන නොහිතෙන, පර්ස් එක ගැනම පමණක් හිතන මිනිසුන් මේ සමාජයේ ඉන්න හැටි අපිට කොච්චරනම් මුණ ගැහෙනවද? ඒ ඇත්තන්ගේ ජීවිතේ ගුණාත්මක භාවයක්, මනුස්සකමේ තෙත් ගතියක්, සංවේදීකමක්, අනුන්ගේ දුක දැකලා නැතට උපන්න කඳුලින් අනුන්ට පිහිට වෙන්නට තමන්ගේ ජීවිතේ ඇති දේවල් අතහරින තැන්හි ඒ මිනිසුන් ජීවත් වෙන්නේ නැහැ. භාග්‍යවතුන් වහන්සේ දේශනා කළා, ධර්ම ගරුක කෙනා හරි සංවේදී අනුන්ගේ වේදනාවට උපන්න කරුණාවෙන් පිහිට සරණ වෙන තැනක තමන්ව පුහුණු කරන් ජීවත් වෙන කෙනෙක්. දෙවනියට භාග්‍යවතුන් වහන්සේ දේශනාකට වදාලා, සක්කාර ගරු හෝතින සද්ධම්ම ගරු. ජීවිතේ ධර්ම ගරුක නොවන මනුස්සයා ජීවිතේ සැලකිලි සත්කාර තමන්ගේ ජීවිතේ බලාපොරොත්තු වෙන තැනක එයා ජීවත් වෙන්නේ. හිතන්න ජීවිතයේ තමන් යන්නේන හැමතැනකම තමන්ට ප්‍රමුඛ තැන තමන් පළවෙනියා වෙන්න හිතාගෙන වැඩ කරන උන් කොයිතරම් ඉන්නවද? තමන්ගේ ගෞරවේ කාටත් වඩා ඉහළින් ජීවිතේ යන්නේන හැමතැනකම බලාපොරොත්තු වෙන මිනිස්සුන්ගේ ජීවිත ඇතුලේ කොයිතරම් මාන්නකාරකමක්ද තියෙන්නේ? සමාජයේ ලෝකේ පින්වතුනි, අපට මුලපටන් පුංචි කාලේ පටන් ඇහුනේ කනවැකුනේ තමන්ට සලකන, තමන්ට ගරු කරන, තමන් හදන වඩන කෙනා අමතක කළ ජීවිතයේ මහා දරුණු කුරිරු ආධ්‍යාත්මයකට හිමිකම් කියන කෙනෙක් වෙන්න එපා. මතක ඇති පුංචි කාලේ පින්වතුන් අපි අහපු කවියක් තියෙනවා,
බඩගිනි වෙලා මාගිය කල පුතුගෙගෙට මැනලා වී ටිකක් දුන්නයි මල්ලකට. ගන්දෝ නොගන්දෝ කියලා සිතුනි මට, මැනලද පුතේ කිරි දුන්නේ මා නුඹට. එනම් හිතන්න ජීවිතේ ඔබව අපව හැදෝ අම්මා කෙරෙහි අවදාකවත් අපට එහෙම හිතන්න පිහිටන්නට පුළුවන්කමක් නැතිවිති අපි දැනගෙන උන්නත්. හිතන්න ජීවිතේ බඩගිනි වුණත් අම්මෙක් දරුවෝ අභියස තමන්ගේ බඩගින්න දුක වේදනාව කියන්නේ නැහැ. හැබැයි මේ කවිය ඇතුලේ කියවෙන අම්ම උහුල ගන්න බැරි බඩගින්න වේදනාව ළඟ තමන්ගේ පුතාගේ නිවසට ඇදෙන අය කණ්ඩ යමක් ලැබේ කන වේලාවට ගියපු ඇයට කියලා හිතන් ගියපු අම්මට ඒ වෙලාවේ දෙන්නේ මැනලා වී ටිකක් දුන්නයි මල්ලකට. එහෙනම් හිතන්න ගෙදර උයල නැත්තම් උයල දෙනවා මිසක් උයා තියෙන දෙයක් ඒ අම්මට දෙනවා මිසක් වී ටිකක් දෙන්න තරම් ඒ හිත අසංවේදී වෙනවා කියන්නේ. වී කොටල හාල් බවට පෙරලගෙන අම්මා බතක් බවට ලිප තියලා සකස ගන්නට තව කොතෙක් වෙලාවක් ගත වේද. එන ඒ තරම් අම්මගේ ගුණේ අමතක වුණු දරුවෙක් එතන ඉන්නේ. මැනලාද පුතේ කිරි දුන්නේ මා නුඹට. ඒ අම්මගේ හදවතට දැනෙන්නේ මං පුතේ උඹට කිරි මැනලා නෙවෙයි දුන්නේ. එන හිතන්න ජීවිතයේ ඒ තරම් Tamanට ළඟින්ම හිඳ තමන්ගේ ජීවිතේ සෑම දෙයක් ඉටු කළ මවුට පියාට පවා තමන්ගෙන් සැලකිල්ල ලැබෙන්න ඕන කල ඔවුන්ගේ සැලකිල්ල පමණ ජීවිතේ ලබන්ඩ විඳින්ඩ බලාපොරොත්තුවක් ලෙස තබාගෙන ජීවත් වෙන්න උන් අපට කොච්චර මුණ ගැහෙනවද. එනම් මතක තියාගන්න ධර්මී නැති මිනිහා තමන්ගේ ජීවිතේ තමන්ට ලෝකයාගෙන් ලැබෙන සැලකිලි සම්මාන බොහොම මත ජීවිතේ පවත්තන් ජීවත් වෙන්න වෙරදරනවා මිසක තමන්ගෙන් විය යුතු කාර්ය තමන්ගෙන් විය යුතු යුතුකම හඳුනා ඒ ජීවිතේ ඉටු කරන්නට වෙහෙසන තැනක ඔවුන් ජීවත් වෙන්නේ නැහැ. සක්කත්වා සක්කතෝ හෝති ගරු හෝති සඝාරවෝ වන්නකිත භතෝ හෝති යෝමිත්තානං නදූභති. බුදුරජාණන් වහන්සේ ධර්මයේ දේශනා කළේ පින්වතුනි අනුන්ට සැලකෙන කෙනා ජීවිතේ තමන් සැලකිලි ලබනවා. අනුන්ට ගරු කරන කෙනා ජීවිතේ තමන්ට ගෞරවය ලබන දිනන කෙනෙක් බවටයි ජීවිතේ පත් වෙන්නේ. වන්නකිත බතෝ හෝති එයාගේ වර්ණේ කීර්තිය සමාජයේ ලෝකයේ ප්‍රචලිත වෙනවා. එයා මෙහෙම කාටත් සැලකෙන කෙනෙක්. එයා මෙහෙම කාටත් පිහිට වෙන කෙනෙක් හැටියට. එනම් හිතන්න ජීවිතයේ ගුණයක් ලෙස ඔබ හිතට ගන්න ඔබ පෙරලා අනුන්ට සැලකෙන එකමයි ඔබට ලැබෙන්නේ. ඒ ලැබෙයි කියන බලාපොරොත්තුවේ හිඳ නෙවෙයි. ඔබ මිනිස්සෙක් හැටියට ලැබපු ජීවිතය ඇතුලේ අනුන්ට සැලකීම අනුන්ට ගරු කිරීම ජීවිතේ ප්‍රායෝගිකව තමන් තුළ පුහුණු කරගන්න. තමන් තුළ ප්‍රායෝගිකව හුරු කරගන්න ඒකේ එළිය ඒකේ ගුණය තමන්ගේ ජීවිතේ තමන්ටම අත්දකින්නට පින්වතුනි හොඳ අවස්ථාවක් අවකාශයක් ලැබේවි. එහෙම නොවුණු ඔබ ඔබේ ජීවිතේ උපන්න මාන්නකාරකමට අනුන්ගේ ගුණයක් පිළිගන්න හිතේ උපන්න අකමැත්තට එහෙම නැත්නම් පලාස හැටියට ධර්මයේ විස්තර කරන ගුණවතුන් හා ගුණයක් නැතිව ඉඳ තමන්ද ගුණවතෙක්සේ හිතමින් ඉන්නා හිතකට ජීවිතේ කවදාකවත් පින්වතුන්නි අනුන්ට සැලකන්න හිතක් පහළ වෙන්නේ නැහැ. එහෙම ගුණවතුන්ට එවැනි අඩුවක් තියෙන කෙනෙක් සැලකුවත් එයා සැලකිලි බලාගෙනයි සැලකලා තියෙන්නේ. දැන් අපට සමාජ ලෝකේ ඇහෙනවා මුණ ගැහෙනවා සමහර ඇත්තෝ පන්සල් විහෙර විහාරවලට දුප්පත් දිලිඳු ඇත්තන්ට උදව් කරලා අවසානයේ කියනවා ප්‍රතිචාර දක්වන ඇහෙනවා. ඔය හාමුදුරුවන්ට ඔය ස්ථානේ ගොඩනගද්දි උන්නේ නැහැ කවුරුත්. වැඩිම දාන ටික වුණත් හදාගෙන ගියේ මගේ ගෙදරින්. ඒ වුණාට අද නම් ඕන තරම් පිරිවර ඉන්නවා. අද නම් වමනා තරමටත් වඩා ලාභ සත්කාර ලැබෙනවා. හැබැයි එහෙම කල අපිව අද අඳුරන්නේවත් නැහැ. අපිත් එක්ක හිනා වෙන්නේ කතා කරන්නේවත් නැති හැටි. එනං හිතන්න යා ජීවිතයේ අර පින කරලා තියෙන හිනාව බලාගෙන නම් කතාව බලාගෙන නම් මල්වට්ටියේ හාමුදුරුව හදලා උන්වහන්සේගේ දෝතින් දොරටුව ළඟ තමන්ගේ අතට දීලා සියලු දෙන අවියස තමන්ට ප්‍රමුඛත්වයේ දෙයි කියන හිතනම් ඒ හිත ඇතුලේ තියෙන්නේ. එතන තියෙන ගුණාත්මක භාවය මොකද්ද පින්වතුනි? එනිසා මතක තියාගන්න ජීවිතයේ ඔබ පිනක් කරත් පින්වතුනි පින ඇතුලේ සැලකිලි බලාපොරොත්තු වෙන්න එපා. ඒකයි ධර්මයේ තුල දානය ගැන විවරණේ කරද්දී විස්තර වෙන්නේ. ආසාවෙන් අනුභව කරපු දෙයක් පින්වතුනි යම් කෙනෙක් ඒක වමනේ කළොත් වැමෑරුවොත් අර ආසාවෙන් අනුභව කරද්දී උපන්න ආසාව වමනේ කරපු දේ දොටු කලයට හිතට උපදින්නේ නැහැ. ඒ වගේ ජීවිතේ ඔබ කාට හරි යමක් කරා නම්
කරාපු එක හරියට ආසාවෙන් අනුභව කරලා වමාරපු දෙයක් සේ කියලා හිතන්න. ඒකට පෙරලා ජීවිතේ බලාපොරොත්තු වෙන්න එපා. ඔබ දුන්නු අහිංසකයෙක් අසරණෙක් ආන් ඔබට ජීවිතයේ ප්‍රතිචාර දක්වපු විදිහත් එක්ක ඔබේ හිතේ කෙලෙටක් නම් සකස් වෙන්නේ. ඔබ පිනක් මත පිහිටලා කුසලයක් මත පිහිටලා ක්‍රියාත්මක වෙච්ච ජීවිතයක් නෙවෙයි එතන තියෙන්නේ පින්වතුනි. වංචක හිතවිලිවල අකුසලවල උපක්ලේශ ධර්මයන්ගේ ක්‍රියාත්මක මට්ටමක්ම පමණයි ඔබ තුළ ඔබ පවත්වගෙන පිහිටවගෙන ගිහිල්ලා තියෙන්නේ. ඒ නිසා මතක තියාගන්න අපි වපුරන හැටියටමයි අපි නෙලාගන්නේ. එහෙනම් ජීවිතේ ඔබ ගරුසරු දක්වන්නට හුරු පුරුදු වුණොත් සැලකිලි සම්මාන දක්වන්නට ජීවිතේ අනුන් උදෙසා උත්තමයින් උදෙසා හුරු පුරුදු වුණොත් ඒ ජීවිතයේ ගුණාත්මක භාවය ඒ ජීවිතයේ කුසලී පිනෙහි ආනිසංසය ඔබටම ඔබේ ජීවිතයේ අත්දකින්නට ලැබෙනවා නියතයි. භාග්‍යතුන් වහන්සේ දේශනා කළා එවැනි කෙනා ජීවිතයේ පින්වතුනි ධර්මයේ ප්‍රමුඛ කරගෙන හිතනවා. යම් කෙනෙක් තමන්ගේ ජීවිතයේ සද්ධර්ම ගරුක ජීවිතයක් නම් ගෙවන්නේ සද්ධර්මයට නම් ගරු කරන්නේ න සක්කාර ගරු එයාගේ ජීවිතයේ තුල සත්කාර බලාපොරොත්තුව සත්කාර කෙරෙහි ගෞරවයෙන් හීන ලෙස හැසිරෙන ලාමක හිතක් ඒ කෙනාගේ ජීවිතයේ ඇතුලේ දැක ගන්නට නොහැකි වන හැටි බුදුහාමුදුරුව අපට දේශනා කළා. එනම් මතක තියාගන්න මේ ලද මනුස්ස ජීවිතයේ වටිනාම අවස්ථාවන් ඔබට ලැබුණා. ඒ ධර්ම මාර්ගයේ යන්න උවමනා කරන අවස්ථාවන් ඔබට ලැබුණා. ඒ තමයි පින්වතුනි උතුම් මනුසාත්මයක් අපි ලැබුවා. ඒ වාගේම තමයි අංග සම්පත්තිය ඇති මනුසාත්මයක් අපි ලැබුවා. ඒ විතරක් නෙවෙයි උතුම් බුදුහාමුදුරුවන්ගේ ධර්මයේ අහලා මේ ජීවිතයේ ඇත්ත නැත්තේ හරිදේ යථාර්ථයේ අරතේ අනර්ථයේ වටහා ගන්න පුළුවන් උතුම් ධර්මීය ඇසුර අපට ලැබුණා. ඒ විතරක් නෙවෙයි පින්වතුනි අපට බුදුහාමුදුරුව මේ මසසින් නොදැක්කාට මනසින් බුදුහාමුදුරුව දකින්න තරම් අපි වාසනාවන්ත වුණා මේ ධර්මයත් එක්ක ජීවත් වෙද්දි හිඳිද්දි. එහෙනම් තමන්ගේ ජීවිතයේ මීට එහා තවත් වටින ලාභයක් නෑ පින්වතුනි. ඒ නිසා ජීවිතයේ භෞතිකව ඔබට ලැබිච්ච දේවල් ඇතුළේ ඉඳගෙන නම් ඔබ ඔබේ ජීවිතයේ සතුට හොයන්න යන්නේ කවදාකවත් ඔබට සතුට වෙන්න බෑ. අපි දකිනවා පින්වතුනි ඒකේ භයානකත්වය. අද වේද සමාජයේ මිනිස්සුන්ට ආදරය කරන්න ඕනි මිනිස්සු, බඩුමුට්ටු පාවිච්චි කරන්න ඕන මිනිස්සු, ජීවිතයේ බඩුමුට්ටු වලට ආදරය කරන මිනිස්සුන්ව පාවිච්චි කරන මිනිස්සු ටිකක් සමාජය අද ඉන්නේ ඒකයි. වාහනයක මිනිස්සේ සතෙක් ගැටුණා දුවගෙන ගිහිල්ලා දොර විවර කරගෙන වාහනෙන් එළියට බහින මිනිහා තමන්ගේ වාහනේට වෙච්ච අලාභය කොච්චරක්ද කියලා බලනවා මිසක් තමන්ගේ වාහනේ ගැටිච්ච මිනිස්සයාට උනේ මොකද්ද සතාට උනේ මොකද්ද කියලා හිතන්න තරම්වත් සංවේදීහිත නැති මිනිස්සු ටිකක් අද අපට සමාජයේ ලෝකේ ඉතිරි වෙමින් ඉන්නේ ඇයි? ඒ තමයි මිනිස්සුන්ගේ ජීවිතය ඇතුලේ අපට ධර්මයේ මුණ ගැහෙන්නේ නැති නිසා. නමුත් පින්වතුනි ලද දුලබ මනුස්ස ජීවිතේ, ලද අංග සම්පත්තිය ඇති ජීවිතේ, ලද ධර්මීය ඇසුර කරන මේ ජීවිතේ ළඟ ඔබේ ජීවිතය එහෙනම් එවැනි ලාමක තැනක ඔය ජීවිතේ පවත්තන කෙනෙක් වෙනව නෙවෙයි. මිල මුදල මුල් කරගත් කෙනෙක් නොවි ධර්මයේ මුල් කරගත් කෙනෙක් වෙන්න. ඔබට අනුන් සලකන විදිහ නෙවෙයි වැදගත් වෙන්නේ, ලෝකයාට ඔබ සලකන විදිහයි වැදගත් වෙන්නේ. ඔබ ඔබේ ස්වභාවයේ හැම තැනකම හඳුන ගන්න. වතාවක් පින් ඇති සාමීන් වහන්සේ නමක් ඔරුවක නැගිලා වඩිනා කල ඒ වෙලාවේ සැඩ පහරට හසෝනු ගෝනුස්සෙක් යද්දී හාමුදුරුව මේ ගෝනුස්ස අතට ගන්නවා. අතට ගත්ත ගෝනුස්ස උන්වහන්සේට දෂ්ට කරනවා. අතේහි වේදනාවට යා ලිස්සලා ගඟට වැටෙනවා. ආයෙත් උන්වහන්සේ මේ ගංගදීන් ගොඩට ගන්න ගෝනුස්ස අතට ආපු කල නැවත දෂ්ට කරනවා. නැවත උපන්න වේදනාවට අත ලිස්සලා ගෝනුස්ස ගංගදීට වැටෙනවා. ආයෙත් මේ ගෝනුස්සව අතට ගන්නවා. උන්වහන්සේ අතට ගද්දි ළඟ වුණු පොඩි හාඳුරෝ කියනවා, මොකද්ද ලොකු හාඳුරුනි ඔය කරන මෝඩ වැඩේ? ගෝනුස්ස දෂ්ට කරනවා, ලොකු හාමුදුරුව බේරනවා. ඒ වෙලාවේ උන්වහන්සේ කියනවා, පොඩි නම ගෝනුස්සගේ ස්වභාවයේ දෂ්ට කරන එක මගේ ස්වභාවයේ බේරන එක. එහෙනම් හිතන්න ජීවිතයේ මනුස්සකමට අපට හිතන්න හොඳ අවස්ථාවක් එය. අපි ලෝකයාට සලකන විදිහ මිසක් ලෝකයා අපට සලකන විදිහ නෙවෙයි වැදගත් වෙන්නේ. එහෙනම් ඔබට ලැබෙන සත්කාර ගරු සැලකිලි මැත්තේ ඔබේ ජීවිතයේ බලාපොරොත්තු තියන් ජීවත් වෙන කෙනෙක් නොවි ඔබ ලෝකයාට සලකන හැටි ලෝකයාට ගරු කරන හැටි කොතනද යන්න හිතමින් ඔබ ජීවිතේ පවත්වන්න ඒ පැවැත්ම ඇතුළේ
ඒ හිතවිල්ල ඇතුළේ ධර්මානුකූල මනුස්සයෙක් මයි බිහිවෙන්නේ. පින් ඇති බුදුහාමුදුරුවන්ගේ ශ්‍රාවකයෙක් මයි බිහිවෙන්නේ. ඒ පින්වන්ත හදවත ඔය ඇත්තන්ගේ ජීවිතයේ බලාපොරොත්තු වෙන සැනසිල්ල, බලාපොරොත්තු වෙන සුවය ඔබ තුළ අත්කර දේවි. ඒ අත්කර දෙන සැනසිල්ල ඔබට පමණක් නෙවේ, අත්තහිත පරහිත අනුනට තමනට හිතසුව පිණිස සුවය සහනය සැනසිල්ල හදාපුතාලේ සැනසිල්ලක් බවටම පත්වේවි. එනං ඒ උතුම් පින්වන්ත ධර්ම කාරණාවන්හි පිහිටා මේ ජීවිතයේ ධර්මානුකූලවම ගෙවන්නට පින්වන්ත ඔබට අද දවස මේ අහපුතුන් දහම් අවවාදය, දහම් මඟ පෙන්වීම ජීවිතයට ශක්තියක් ආශිර්වාදයක්ම වේවි. ඒ ආශිර්වාදය තුළ ඔබ අත්දකීවි උතුම් මනුස්සයෙක් ලෙස ලබාපු තමන්ගේ ජීවිතයේ සැනසිලි සහගත බව. එහි පිහිටා කටයුතු කරන්නට එහෙනම් ලාමක ලාභයන් තුළ, ලාමක සත්කාර ගෞරවයන් තුළ තමන් මං මුලා කරගන්නේ නැතිව, තමන් කිලිටි කරගන්නේ නැතිව සද්ධම්ම ගරුක කෙනෙක් වෙන්න, එවිට ලාභ ගරුක සක්කාර ගරුක බව ඔබෙන් ඈතට යාවි. ඔබ තුළ හැබෑම මනුස්සයෙක්, හැබෑම ශ්‍රාවකයෙක් ජීවත් වේවි. ඒ හැබෑ ශ්‍රාවකත්වේ හැබෑ මනුස්සකම මතු කරගන්නට පින්වන්ත ඔබට අද දවසේ ඇසූ මේ උතුම් දහම් අනුශාසනාව උතුම් මඟ පෙන්වීමක් ආශිර්වාදයක්ම වේවා. සැමට තෙරුවන් සරණයි. Thank you.